Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. අද මං ඔයාට අරගෙන ඉන්නේ ඔම්ලට් එකක් ඇතුලේ හැඟවුණු රසම රස රයිස් එකක්. ඒ කියන්නේ ඔම් රයිස් එකක් හදාගන්න විදිය. ඉතින් කොරියන් ජාතිකයින් අතර ඒ වගේම ජැපනිස් ජාතිකයින් අතර ඉතාමත් ප්‍රසිද්ධයි මේ රයිස් එක. ඉතින් ඔම්ලට් එකක් ඇතුලේ හැඟවුණු මේ රසම රසවත් එක හදන්නේ කොහොමද කියලා අපි එනම් බලමු. ඉතින් පුංචි සාදයක් වෙලාවකට වුණත් ඔයාට මේ රයිස් එක ගොඩාක් වැදගත් වෙයි. කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. රයිස් එක හදා ගන්නවා කැමති සහල් වර්ගයක් යොදා ගන්න. මම බාස්මති සහල් කෝප්ප 2ක් විතර අරගෙන තියෙනවා. බිත්තර 3ක් මෙතන අරගෙන තියෙනවා. සුදුලුණු ටිකක් කපලා අරගෙන තියෙනවා. බීලුණු ගෙඩියක් පොඩියට කපලා අරගෙන තියෙනවා. කරපිංචා දෙක තුනකුත් අරගෙන තියෙනවා. චිකන් ග්‍රෑම් 100ක් විතර පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. ඉතින් කටු ඉවත් කරපු චිකන් තමයි මම අරගෙන තියෙන්නේ. ඒ වගේම ගම්බිරිස් ටිකක්, සොයා සෝස් ටිකක්, ලුණු කුඩු, ටොමැටෝ කෙචප් එකකින් අරගෙන තියෙනවා මේ සැඳි දෙකක් විතර. ඉතින් ඔයාලට ටොමැටෝ කෙචප් නැත්නම් තක්කාලි සෝස් අරගන්න. ඒ වගේම අපිට පොල් තෙල් ටිකකුත් අවශ්‍ය වෙනවා. පොඩියට කපලා ගත්ත චිකන් ටික මුලින්ම අපි සීසනින් කරගන්න ඕනේ. රසය අනුව ලුණු කුඩු ඒ වගේම ගම්මිරිස් සහ සෝයා සෝස් ටිකකුත් එකතු කරලා මම මේක හොඳින් කලවම් කරලා සීසනින් වෙන්න ටික වෙලාවක් අයින් කරලා තියෙනවා. ඉතින් පැය කාලක් විතර සීසනින් වෙන්න තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. චිකන් ටික සීසනින් වෙන්න මං අයින් කරලා තියලා ඉවර වෙලා මං ගත්ත බිත්තර තුනට රසය අනුව ලුණු කුඩු එකතු කරලා හොඳින් මික්ස් කරගන්නවා. රයිස් එක හදාගන්න පෑන් එකක් ලිපේ තියලා මං ඒකට පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඉතින් පොල් තෙල් චුට්ටක් වැඩිපුර එකතු කරගන්න ඕනේ මොකද අපි සීසනින් කරගත්ත චිකන් ටික normal fry බෙද ගන්න ඕනේ. ඉතින් චිකන් ටික බෙදගන්න ප්‍රමාණවත් වෙන පරිදි පෑන් එකට තෙල් එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වුණායින් පස්සේ චිකන් ටික මම පෑන් එකට එකතු කරගන්නවා. ඉතින් චිකන් ටික බෙදන අතරතුරේදී ඔයාට වැදගත් යමක් කියලා දෙන්න ඕනි. ඉතින් මේ රයිස් එකට චිකන් බදිනකොට deep fry බදින්න යන්න එපා. ඉතින් මේ රයිස් එකේ රස එන්නේ normal fry chicken ටික බදිනවා නම් තමයි. ඉතින් අපි කටු නැතුව තමයි මේ රයිස් එකට chicken අරගෙන තියෙන්නේ. ඒ හින්දා බය වෙන්න දෙයක්වත් නැහැ. කටු හිර වෙන්නෙත් නැහැ. මේ chicken ටික normal fry බදිනකොට මේ chicken වලින් අමුතුම රසක් එනවා. ඉතින් ඒ රස හඳුන ගන්න ඔයා මේ විදිහට හදලම බලන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් අපි හැමදාම chicken ගන්නවා නම් රයිස් එකකට normally අපි කරන්නේ deep fry බදින එක තමයි. ඉතින් මේක වෙනස් ක්‍රමයක්. ඉතින් වෙනස් ක්‍රමයක් ඒ වගේම වෙනස් රසයක්. ඉතින් මේ ක්‍රමයටම මේ රයිස් එක හදන්න ඔයා deep fry බදින්න යන්න එපා. ඔයාට මේ රයිස් එකේ වෙනස ඔයාට හඳුන ගන්න පුළුවන් හැදුවයින් පස්සේ. ඔයාට දැන් දැක ගන්න පුළුවන් වෙන්නේ විනාඩි 5කින් විතර පස්සේ චිකන් ටික සාමාන්‍ය ගින්දරේ බැදිලා තියෙන ආකාරය. ඉතින් විනාඩි 5ක් විතර චිකන් ටික බැදගත්තයින් පස්සේ මම පොඩියට කපාගත්ත සුදු ලුණු ටිකක් ඒ වගේම පොඩියට කපාගත්ත බී ලුණු ටික සහ කරපිංචා ටික පෑන් එකට එකතු කරලා නැවතත් හොඳින් බැද ගන්නවා. ඊළඟට මම ටොමැටෝ කෙචප් වලින් මේස හැන්දක් විතර එකතු කරගන්නවා. ඉතින් ඔයාට ටොමැටෝ කෙචප් නැත්තම් තක්කාලි සෝස් උනත් ප්‍රශ්නයක් නෑ එකතු කරගන්න. නියම ඔම් රයිස් එකේ රසය ගන්න ටොමැටෝ කෙචප් තමයි ඕනි කරන්නේ. නමුත් ටොමැටෝ කෙචප් නැති කෙනෙක්ට ටොමැටෝ සෝස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලොකු වෙනසක් නැහැ. ටොමැටෝ කෙචප් එකේ ටොමැටෝ සෝස් එකේ ලොකු වෙනසක් නැහැ. ඉතින් කොරියන් ජාතිකයින් නිතරම පාවිච්චි කරන්නේ ටොමැටෝ කෙචප් තමයි. ඉතින් අපි ළඟ නැත්නම් මේ වෙලාවේ කිසි ප්‍රශ්නයක් නැහැ. ටොමැටෝ සෝස් උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සොයා සෝස් වලින් මේස හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී ඔයාලට රසය අනුව ලුණු කුඩු සහ ගම්බිරිස් තා මදි නම් දා ගන්නත් පුළුවන්. ඉතින් මම ගම්බිරිස් ටිකක් තව එකතු කරගන්නවා. නැවතත් මම හොඳින් මිශ්‍රණය කලවම් කරගන්නවා. ඉතින් සෝයා සෝස් දාලා තප්පර 30ක් විතර කාලයක් ඇතුළතදී ඔයා බත් ටික එකතු කරගන්න ඕනි.
අපි හදාගත්ත චිකන් පේස්ට් එකේ තියෙන තෙත ගතිය හොඳින් ඉවත් වෙන්න වැඩි ගින්දරේ බත් ටික දාලා මේ බත් ටික හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ. බත් ටික හොඳට ෆ්‍රයි වුණායින් පස්සේ පොඩි කප් එකක් අරගෙන ඒ කප් එකට බත් ටික දාලා අපි ඉතින් චූටි කාලේ කොම් පිට්ටු හදන්නේ. ඉන්නේ ආකාරයට කොම් පිට්ටුවක් වගේ මේ බත් ටික හදාගන්න ඕනේ. ඉතින් විවිධ සූපවේදීන් විවිධ ආකාරයට මේ ඔමුරයිස් එකට බත් ටික එකතු කරගන්නවා. සමහර අය ඔම්ලට් එක ඇතුළට ඔම්ලට් එක හදන අතරතුරේදී බත් එකතු කරගන්නවා. ඉතින් මේ හදන්නේ ඔමුරයිස් එකේ ලේසිම ක්‍රමේ. ඉතින් කප් එකක් අරගෙන ඒ කප් එකට බත් ටික දාලා හොඳට තද කරලා බත් එක මෙන්න මේ ආකාරයට කොම් පිට්ටුවක් වගේ ආකාරයට හදාගන්න. ඉතින් මේක ලේසිම ක්‍රමේ. ඉතින් විවිධ සූපවේදීන් විවිධ ආකාරයට ඔමුරයිස් එකට බත් එකතු කරගන්නවා. ඉතින් ඔම්ලට් එක හදන අතරතුරේදී ඔම්ලට් එක ඇතුළට බත් එක දාලා ඒක පරිස්සමට නවා ගන්නවා. ඉතින් මේ හදන්නේ ලේසිම ක්‍රමේ. ඉතින් දැන් මම ඉක්මනටම බත් එක මේ විදිහට හදලා ඉවරනායින් පස්සේ පෑන් එක ලිපේ තියලා එකට තෙල් චුට්ටක් එකතු කරලා අපි අර මික්ස් කරගත්ත ඔම්ලට් එක පෑන් එකට එකතු කරගන්නවා. ඒ එකතු කරලා ඉවරලා පුංචි ස්ටික් එකක් අරගෙන චුට්ටක් ඔම්ලට් එක කරකව ගන්න ඕනේ. ඉතින් කොරියන් සූපවේදීන් නම් මේක ලස්සනටම කරනවා. ඉතින් අපි හැම වෙලේම මේ ඔම්රයිස් එක හදාන්නේ නැති හින්දා එච්චර අතේ හුරුවක් නැහැ. නමුත් ඔයාට මෙන්න මේ විදිහට චුට්ටක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙහිම හදන්නත් බැරි නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. ඔම්ලට් එකක් විදිහට මේක චුට්ටක් ඉක්මනට ගලවගෙන ගොඩාක්ම බොයිල් වෙන්නේ නැති වෙන්න මේක ගන්න පුළුවන් එළියට. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට ඔම්ලට් එක අපේ රයිස් එක උඩට දාගන්න. ඉතින් ඔයාලට කැමති ආකාරයට ඉතින් මේ රයිස් එක ඩෙකොරේට් කරගන්න පුළුවන්. ඉතින් මම ටොමැටෝ කෙචප් එකකින් ටිකක් එකතු කරගන්නවා රයිස් එකේ টොප් එකට. ඒ වගේම මම ග්‍රීන් කලර් එකට ගොඩක් ආසයි. ඒ හින්දා අවුමිරිස් කරලකුත් ඔන්න උඩින් තිබ්බා. කපාගත්ත ලුණු චුට්ටකුත් ඔන්න උඩින් ඉහගත්තා. ඉතින් දැන් රයිස් එක ඔයාලට සර්ව් කරන්න පුළුවන් විදිහට ලස්සනට තියෙනවා. ඉතින් මේ බලන්නකො මේ රයිස් එකේ තියෙන ලස්සන ඉතින් ඔම්ලට් එකක් ඇතුලේ තියෙන රසම රස බත් එකක්. ඔමුරයිස් එක හදලා බලන්න ගොඩක් වගේ ගෙදර අයගෙන් කමෙන්ට්ස් ලැබේ. ඉතින් මම හදපු මුල්ම පාර මේ රයිස් එකට ගොඩක් කමෙන්ට්ස් තිබුණා මගේ ගෙදර අයගෙන්. ඉතින් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයාගේ අදහස් සහ යෝජනා තියෙනවා නම් ඒකත් එකතු කරන්න. ඉතින් මම හරිම කැමතියි ඔයාගේ අදහස් සහ යෝජනා වලට. ඉතින් එහෙනම් තවත් මේ වගේ රසවත් වීඩියෝ එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබම සුබ දවසක්. Thank you.